නූල් තුනේ ඕලොක් මැෂින් එකේ මහගෙන යනකොට ගොඩක් අයට අවශ්‍ය වෙනවා මැවුම් ලං කරන්න හරි ඈඩ් කරන්න හරි. ඉතින් ඒක කරන්න කොහොමද කියලා හරියටම තේරෙන්නේ නැහැ කාටවත්. මොකද ඕලොක් මැෂින් එකේ පේන්නේ නැහැ මැවුම් ලං කරන ඈඩ් කරන තැන පැහැදිලිව. ඉතින් අපිට මෝටරේ පිටිපස්සේ මැෂින් එක අනිපත රූපුවාම මෝටරේ පිටිපස්සේ තියෙනවා මේ වගේ හතේ අතුරෙන් බුරුල් කරන්න පුතත කරන්න පුළුවන් ඇඩ්ජස්ට්මන්ට් එකක්. මේ ඇඩ්ජස්ට්මන්ට් එක ඉහළට ගැනීමෙන් මැවුම් ඈඩ් කරගන්නත් පහළට ගැනීමෙන් මැවුම් ලං කරගන්නත් අපිට පුළුවන්. යතුරකුත් අපි මැසිම ගන්නකොටම නොමිලේ හම්බ වෙනවා. ඉතින් අපිට හතේ අතුර උපයෝගී කරගෙන ඒ හතේ අතුරෙන් මේ ඇණය ලොකුවට පේනවා අපිට බලපු ගමන් පැහැදිලිව පේනවා. ඒ ඇණේ බුරුල් කරලා අර ෆීඩ් කෑම් එක ඇතුලේ ඇත්තට මේක තමයි මේ මැෂින් එකේ තියෙන ෆීඩ් රෙගියුලේටර් එක. මැහුම් ලං කරන ඈඩ් කරන තැන අපිට පහසුවෙන් අනිත් ඒවා තිබුණට නූල් තුනේ ඕලොක් මැෂින් එකේදී එහෙම නැහැ. අපිට හතේ අතුරෙන් මේක බුරුල් කරලා කෑම් එක ඇතුලේ අර ෆීඩින් රොඩ් එක, ඒ කියන්නේ ෆීඩ් එකකට සෙට් වෙන රොඩ් එක උඩ උස්සලා අපිට පුළුවන් මැහුම් ඈඩ් කරගන්න. ඒ වගේම රොඩ් එක පාත් කරලා අපිට පුළුවන් මැහුම් ලං කරගන්න. ඉතින් මේක කරලා අපි ඇඩ්ජස්ට් කරලා තද කරනකොට අනවශ්‍ය විදිහට තද කරන්න එපා. මොකද ගොඩක් තද කරපුවාම මැෂින් එක හිර වෙන්න පුළුවන්. අතේ ගානට තද කරගන්න, ලං කරගන්න, ඈඩ් කරගන්න එක එතකොට කරගන්න පුළුවන්.